මේ රටේ මිනිස්සුන්ව මුලා කරන්න කියන දේවල් සම්බන්ධයෙන් ප්‍රතිචාරයක් දක්වන්න කැමති විනාඩි කිහිපයක් ඊට පස්සේ ඔබලාගේ ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න සූදානම්. ඒක තමයි බැසිල් රාජපක්ෂ මහත්තයා මේ දවස්වල කියනවා ආණ්ඩුව මහ බැංකුව හරහා ආයතන වලට මාර්තු අප්‍රේල් මැයි සේවකයන්ගේ පඩි ගෙවන්න මුදල් දුන්නා කියලා. ඊට අමතරව කියනවා ලයිට් බිල් ගත්තේ නැහැ, වතුර බිල් මේ ඇරියේ නැහැ, ඊට පස්සේ ටෙලිෆෝන් බිල් ඇරියේ නැහැ කියලා. මේක මේ නාලිකාවක වාඩි වෙලා පැය ගාණක් තිස්සේ මේ කතාව කිව්වා. එතකොට මිනිස්සු හිතනවා මේක හරි වැඩන්නේ අපේ පඩි ගෙවලා නැහැ කොම්පැනිකාරයෝ. කොම්පැනිකාරයෝ පඩි ගෙවලා නැත්නම් මොකද ආණ්ඩුවෙන් බැසිල් මහත්තයා කියන විදිහට සල්ලි දීලා තියෙනවා නම් කියලා විශාල සේවක අර්බුදයක් දැන් පැනනගමින් පවතිනවා. මම ඉතාමත්ම වගකීමෙන් කියනවා ඔය බැසිල් මහත්තයා කියපු සල්ලි දුන්නයි කියලා දීලා නැහැ. දීලා නැහැ. ඇයි මෙහෙම ජනතාව මුලා කරන්නේ? මේ අවස්ථාවේදී අපිට අවශ්‍ය වෙන්නේ සේවකයෝ රැකගන්න රජයේ මැදිහත් වීම. කොහෙද රජයේ මැදිහත් වෙලා තියෙන්නේ මේ මේ කර්මාන්ත වල රැකියාවේ නිරත වෙලා ඉන්න පුද්ගලයන්ගේ රැකියාව බේර ගන්න කොහොමද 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 මේ මේ ඒගොල්ලෝ මැදිහත් උනේ? මේ වගේ බොරු කියන නරකයිනේ. දැන් උදාහරණයක් හැටියට අපි දිගින් දිගටම පෙන්නවා රජයේ රැකියා කරන කට්ටිය ලක්ෂ 14ක් විතර ඉන්නවා. ඒ කට්ටියට රැකියාව සුරක්ෂිතභාවයේ තියෙනවා. පීබී ජයසුන්දර මහත්තයා කිව්වා ඒගොල්ලෝ මේ මාසේ පඩිය ගත්තේ නැත්නම් රුපියල් බිලියන 100ක් ඉතුරු කරගන්න පුළුවන් කියලා. අපි බලාපොරොත්තු වෙනවා පීබී ජයසුන්දර මහත්තයා ඉදිරිපත් කරයි කියලා එන සතිය වෙනකොට රුපියල් බිලියන 100න් කීයක් ඒගොල්ලෝ ඉතුරු කරගත්තද කියලා මේ මාසෙට. මොකද අපි දිගින් දෙකටම කිව්වා එහෙම බිලියන් 100ක් කොහොම විදියකටවත් ඉතුරු කරගන්න බෑ. සියලුම දෙනාගේ පඩි නොදුන්නත් බිලියන් 50 ඉතුරු කරගන්න පුළුවන් කියලා. අපි ඒක පැත්තකින් තියමුකෝ. ඊළඟට පෞද්ගලික අංශයේ මාසික වැටුප් ලබන ලක්ෂ 30ක් ඉන්නවා. ඊට පස්සේ ස්වයං රැකියා කරන කට්ටිය ලක්ෂ 27ක් ඉන්නවා. ඊට පස්සේ එදිනෙදා වැඩ කරන කට්ටිය ලක්ෂ 16ක් ඉන්නවා. යනාදී වශයෙන් ලක්ෂ 80 ওই විදිහට තමයි හැදෙන්නේ. එතකොට රජය විසින් අර ලක්ෂ 30ක පඩි ගෙවන්න කුමක්ද කරේ? කරපු නැති එක පිළිගන්නේ නැතුව විතරක් නෙමෙයි මිනිස්සුන්ට බොරු කියනවා අර මිනිස්සුන්ගේ පඩි ගෙවන්න මේ ආයතන වලට සල්ලි දුන්නා කියලා. මොන ලැජ්ජ නැති වැඩක්ද මේ බැසිල් මහත්තයා කරන්නේ? ඕන වෙලාවක අපි මේ සූදානම් බැසිල් මහත්තයත් එක්ක මූණට මූණ මේ ගැන විවාද කරා. මොකද අපි විපක්ෂයේ හැටියට අපිට යුතුයකමක් තියනවා ජනතාව වෙනුවෙන් පෙනී හිටින්න. ආණ්ඩුව මේ වාගේ මේ මුසාවල් ජනතාවට සමාජගත කරන්න හදනකොට ඒවා එහෙම නෙමෙයි කියලා පෙන්ලා දෙන්න අපිට යුතුයකමක් තියෙනවා. දැන් ඒගොල්ලෝ කරේ 104ක නායක දෙන්නම් කියලා කිව්වා සමහර ආයතන වලට. ඒක කිව්වා මේ කාර්ක ප්‍රාග්ධාන එහෙමත් නැත්නම් වර්කින් කැපිටල් මාස දෙකකට. ඊට පස්සේ කිව්වා ඒක මාස 24කින් ගෙවන්න ඕන කියලා. හැබැයි ඒ මේ චක්‍රලේකේම කියනවා මේ අපය බැංකුවෙන් ලබා ගන්න ඕන කියලා. දැන් මේ හදිස් මේ ප්‍රශ්නෙට මැදිහත් වෙලා ඉන්න ආයතන වලට අප දිදී මේක ගන්න හැකියාවක් නැහැ. ඒගොල්ලෝ වැටිලා හොඳටම. හරි ඊට පස්සේ බැංකුව වලින් ඇහුවාම ඒ කට්ටිය කියන්නේ මොකද? අපිට අපේ මුදල් එහෙම දෙන්න බෑ. මොකද මේක තැන්පතුක් හරුවන්ගේ මුදල්. තැන්පත් කරුවන්ගේ මුදල් කම්පැනි වලට දීලා කම්පැනි අපිට ආයෙ ගෙව්වේ නැත්නම් අපි කොහොමද තැන්පත් කරුවන්ගේ මුදල් ටික ගෙවන්නේ? ඒකත් හරි. එතකොට මේ මේ රජයට කල යුත්තේ එහෙමනම් බැංකුව වලට කියන්න ඕනේ ඒ කට්ටියගෙන් අපේ ඉල්ල අපයක් නැබෙන්න නැති නිසා නොදී ඉන්නව වෙනුවට රජය මැදිහත් වෙන්නම් කියලා මේ අවස්ථාවේදී ඒ ආයතන සදා අපි කොච්චරනම් භාණ්ඩාගාරයේ විසින් ඒ
විනත් ආයතන වෙනුවෙන් ඒ අපේ යම් කිසි විදිහකට බාරගෙන තියනවාද? එතකොට මේ අවස්ථාවේදී රජයෙන් සිද්ධ විය යුත්තේ මේ බොහෝ දෙනාගේ රැකියා බේරා ගැනීම සඳහා සහ ඔවුන්ගේ වැටුප් ගෙවීම සඳහා මේ මැයි මාසෙට ටීවී එකේ ඇවිල්ලා දුන්නයි කියලා බොරු කියන්නේ නැතුව ඇත්තටම මේකට මැදිහත්ය. ඒක තමයි ඒක. ඉතින් අපි අභියෝග කරනවා බැසිල් මහත්තයාට පුළුවන් නම් පෙන්වන්න කියලා මේ පුද්ගලික අංශයේ ආයතන වලට ඔහු ඔගේ කාර්යසාධක මණ්ඩලය විසින් ලබා දීපු මුදල් කීයද? කී දෙනෙක්ට දීලා තියෙනවද? කොච්චර ප්‍රමාණයක් එකකින් මේ සේවක පරිණඩි වලට ගෙවලා තියෙනවද කියලා අපි ඒක අභියෝග කරනවා කරන්න පුළුවන් නම් කරන්න කියලා. දෙක බන්දුල ගුණවර්ධන මහත්තයා ඉඳන් කියනවා හාල් මිල ඉහළ දැමීම පාරිභෝගිකයාට ජයග්‍රහණයක්ලු. මම දන්නේ මොකද්ද මේ කියන්නේ කියලා. බන්දුල මගේ මිත්‍රයා නමුත් මට තේරෙන්නේ නැහැ මොකද්ද මේ කියන්නේ කියලා. හාල් මිල වැඩිවීම කොහොමද පාරිභෝගිකයාට ජයග්‍රහණයක් වෙන්නේ කියලා. ලොකුවට මෙතන කිව්වා කිසි ප්‍රශ්නයක් නැහැ. මාෆියා එක කුඩු කරනවා. කමාන්ඩෝ වට ගෙනියනවා. ආමියේකේ ඉහළ නිලධාරීන් ගෙන්නනවා. මාස 9කට වී ගබඩාවල තියෙනවා. ඒ නිසා මේ මාෆියාව ඉස්සරහා මේ ආණ්ඩුව දන ගහන්නේ නැහැ කියලා කිව්වා. මිනිස්සු ඔක්කොම විශ්වාස කරා. අන්තිමට මොකද වුනේ? අන්තිමට මොකුනේ? මාෆියා එක්ක හතර කාතේ වැටලා ඉන්නවා ආණ්ඩුව මාෆියා එක්ක ඉස්සරහා. ඒගොල්ලෝ කිව්වා ගාන මෙච්චරයි. මේ ගාන දුන්නේ නැත්නම් සති දෙකයි හාල් දෙන්නේ. සති දෙකෙන් පස්සේ සම්බා කොහෙවත් ගන්න වෙන්නේත් නැහැ. කෙලිම රූපවාහිනියට කිව්වා. ආණ්ඩුව මොකද කරේ? අනේ සර් ඕන දෙයක් ඔයාට ඕන ගාන කීයද 98ද 98ට අපි වැඩි කරන්නම් කියලා හාල්මිල 98ට වැඩි කරේ මේ කොවිඩ් එකේ සම්බන්ධයක් කියලා කට්ටිය උත්සාහ කරනවා කියන්නේ එහෙම එකක් නෙමෙයි ආණ්ඩුව 98ට හාල්මිල වැඩි කරේ දෙසැම්බර් මාසෙ ඊට පස්සේ අවුරුද්දට ඔන්න මෙන්න තියලා තමයි 90ට අඩු කරලා මිනිසුන්ව මුලා කරන්න හැදුවා ඊට පස්සේ ආයෙත් මොකද කරේ ආයෙ 98ට වැඩි කරලා දිනනවා දැන් එහෙමනම් හාල් වල හිඟයක් නැති වෙන්නේ කොහොමද? දැන් මං අහන්නේ හාල් නෑ වී නෑ කිව්වනේ. ගබඩා වල වී නෑ කිව්වනේ. කොහෙවත් නැහැ කිව්වනේ. හැබැයි 98ට වැඩි වෙච්ච ගමන් අනේ අන්න අතුරුදහන් වෙච්ච හාල් වී ටික තියෙනවා. අතුරුදහන් වෙච්ච වී ටික තියෙනවානේ. 98ට ඕන තරම් දැන් මේ එහෙට අනිද්ද වෙනකොට මාකට් එකට හාල් ලැබි. ඊට පස්සේ තව ටික දවසකින් ඒක 98 100 105 ඔය ගණන් වලට යයි වෙන්නේ නැද්ද කියලා බලන්න. ඉතින් ඒ නිසා මට තේරෙන්නේ නැහැ මේක පාරිභෝගිකයට ජයග්‍රහණයක් වෙන්නේ කොහොමද කියලා. කරුණාකර බන්දුල මහත්තයාට කියන්න අපිට ඒක උගන්වලා දෙන්න කියලා කොහොමද කියලා මිල වැඩි කිරීම පාරිභෝගිකයට ජයග්‍රහණයක් වෙන්නේ. එහෙමනම් 17 එක 100 ඉඳලා දැන් වැඩි කරානේ. 17 එක 100ට දෙන්නම් කිව්වා. දැන් බද්ද විතරක් 100යි. 17 එක 100ට දෙන්නම් කියපු ආණ්ඩුව 17 එකේ බද්ද විතරක් 100කින් වැඩි කළා. එහෙනම් නිකන් දෙන්න ඕනේ 7 රුපියල් 100 බද්ද ආණ්ඩුවට ගෙවුවාම රුපියල් 100ට පාරිභෝගිකයට 7 එක විකුණන්න පුළුවන්. 65ට පරිප්පු දෙනවා කිව්වා. කිසි දෙයක් කරලා නැහැ. ඒව ඔක්කොම වැඩි කරලා. මේ කෑම වලට ගහන බදු සියලුම දේවල් වැඩි කළා. ඊට පස්සේ කියනවා පාරිභෝගිකයට ජයග්‍රහණයක් අල්ලු. බන්දුල මහත්තයා මොනවා උදේට කාලාද දන්නේ මේ වගේ කතා කියන්නේ. මේ වෙලාවක හම්බුනාම මම පුද්ගලිකව එතුමාගෙන් අහනවා ඇයි මෙහෙම දේවල් කියන්නේ කියලා. නමුත් අපි අභියෝග කරනවා ඒක අපිට පැහැදිලි කරලා දෙන්න කියලා. තුන්වෙනි දේ තමයි මහින්ද යාපාබේ වර්ධන මහත්තයා කියනවා ඒගොල්ලෝ ආණ්ඩුවට එනකොට ඒගොල්ලෝ ආණ්ඩුව ගන්නකොට ගිය ආණ්ඩුව විසින් එක වී ඇටයක්වත් ගබඩාවේ තිබුණ නැද්ද කියලා පට්ටපල් බොරු කියන්න එපා මහින්ද යාපාබේ වර්ධන ඇමතුමා. අපි ඔබතුමාට ගරු කරනවා. ඔබතුමා වැදගත් පුද්ගලෙක්. ඇයි මෙහෙම මිනිසුම වංචා මිනිසුන්ට බොරු කියන්නේ? ඔබලා ආණ්ඩුව බාර ගන්න දවසේ මෙට්‍රික් ටොන් 42000 වී අලුවේ මණ්ඩලයේ මේ ගබඩාවල තිබුණා. හරි. ඒවට මොකද වුනේ? ඒව කාටද දුන්නේ? ඒව අතුරුදහන් වුණේ කොහොමද? නමුත් කියන්න එපා ඔබලා එනකොට වී ගබඩාවල වී තිබුණ නැහැ කියලා. ඒව දත්තත් සමග සියලුම දත්ත පාරිභෝගික අධිකාරියෙන් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම්
ආහාර කොමසාරිස්තුමියගෙන් ගන්න පුළුවන්, එහෙම නැත්නම් කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් ගන්න පුළුවන්. දැන් පාරිභෝ මේ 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 වීආලවි මණ්ඩලයේ තියෙන අමාත්‍යාංශය මොකද්ද? මහවැලි අමාත්‍යාංශයද කොහෙද? ඕනනම් ඒකේ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ සියලුම දේ හිටපු ආණ්ඩුවටවත් විපක්ෂයටවත් පටවන්න එපා. Tamanṭa වැඩ බැරි නම් කියන්න අපිට වැඩ බෑ. අපේ වියත් කට්ටියට පාර වැරදිලා. අපේ වියත් කට්ටිය කිව්වා අපිට මෙහෙම කරනවා, අරහෙම කරනවා, අරවා තියෙනවා, මෙව්වා තියෙනවා, ඉන්ටර්නෙට් තියෙනවා, ටෙක්නොලොජි තියෙනවා. දැන් ටෙක්නොලොජිත් නැහැ, ඉන්ටර්නෙට් නැහැ, වියත් කට්ටියත් නැහැ, කවුරුත් නැහැ. බන්දුල මහත් එකක් කියනවා, මේ මහින්ද ආපබේවද්ද මහත්තයා තව එකක් කියනවා, තව කෙනෙක් මේ බැසිල් මහත්තයා තවත් එකක් කියනවා. ඉතින් ඇත්ත කතාව තමයි මේ කර්මාන්ත කරුවන්ට පුද්ගලිකාංශයෙන් තමයි වැඩිපුරම රැකියා ලබා දෙන්නේ. ඔවුන් අතිශය හිරවීමක හිර වෙලා ඉන්නවා, අතිශය හිරවීමක හිර වෙලා ඉන්නවා. මේ අවස්ථාවේදී ආණ්ඩුවට තියෙන්නේ තැන් තැන්වල ගිහිල්ලා බොරු කියනක නෙවෙයි, ආණ්ඩුවට තියෙන්නේ මොකද්ද අපි කළ යුත්තේ කියන එක. ඒ මේ ඒ ඒ පුද්ගලොත් සමග සාකච්ඡා කළා, කර්මාන්ත කරුවත් සමග සාකච්ඡා කළා, ඊළඟට වෘත්තීය සමිතියත් එක්ක සාකච්ඡා කරලා පියවරක් ගන්න ජනතාවගේ රැකියා සහ පඩි බේරගෙන. ඔන්න ඔය මූලික කාරණා තුන තමයි මට ඕන උනේ මේ මාධ්‍ය සාකච්ඡාවේදී කියන්න. මම ඔබලාගේ ප්‍රශ්න මුකුත් තියෙනවා නම් ඒවට උත්තර දෙන්න සූදානම්. අපේ චන්න විකුම් මන්ත්‍රීතුමා, අපේ කොළඹ දිස්ත්‍රික්කයේ අපේක්ෂකතුමා, එතුමාගෙනුත් මොකක් හරි තියෙනවා නම් අහන්න පුළුවන්. ඔයා මට කියන්නේ දැන් සපද කියලා අහන්න කියන එකනේ. හැබැයි මහින්ද මහත්තයා කිව්ව මට හම්බුණා මේ මේ මලගෙදරදී, අනේ හර්ෂා මේ ලස්සන වෙලානේ, මොකක්වත් ඔපරේෂන් එකක්වත් කරාද කියලා. සුදු වෙලා ඒ මොකුත් කරන්නේ නැහැ. නෑ මම එහෙම කරන්න ඕනේ නැහැ, එහෙම අහන්න ඕනේ නැහැ. නමුත් මිනිස්සු දන්නවා මිනිස්සුන්ට සැපද නැද්ද කියලා. අපි අහන්න ඕනේ නැහැ, මිනිස්සුම කියනවා. දැන් අද මම මේ ප්‍රදේශය වල මේ ගියා, මේ මගේ ආසනේ මිනිස්සු බයිනවා. ඇත්තටම මේ ඔය රජය දුන්නානේ 5000, ඇත්ත වශයෙන්ම මේක හැම තැනම ඇහෙන දෙයක්. මිනිස්සුන් හරිම කලකිරලා තියෙන්නේ. මොකද තමන්ගේ දේශපාලන හිතවතට තමයි මේවා දීලා තියෙන්නේ. අර මෙතන මම මේ මේ හා පැත්තේ මේ එක මෙතන මීටර් 200ක් නෑ මෙතන ඉඳලා. මේ මේ බස් තියෙන එක්කෙනෙක්ටත් රුපියල් 5000 දීලා තියෙනවා. හැබැයි එතන අසරණ මිනිස්සු, ඒ මිනිස්සුන්ට බස් වල වැඩ කරන අසරණ මිනිස්සුන්ට 5000 නෑ, බස් අයිතිකාරයට 5000 දීලා තියෙනවා. හරි, ওই අනිත් එක අපි රජයට කිව්වා තොරතුරු දැනගැනීමේ පනත යටතේ මේව අපිට හම්බුනේ නෑ. පාර්ලිමේන්තුව නැති නිසා ප්‍රශ්නයක් අහන්නවත් බෑ. 5000 දුන්නේ කාටද කියලා අපිට කියන්න කියලා. 5000 දෙන එක පිළිබඳව මිනිස්සුන්ට දෙන්න ඕනේ. 5000 හොඳටම මදි. අපි කිව්වා ඊට වඩා විශාල ප්‍රමාණයක් දෙන්න ඕනේ කියලා. නමුත් මේක මේගොල්ලෝ කියන විදිහට, මොකද එක්කෙනෙක් කියනවා ලක්ෂ 78කට දුන්නා කියලා පවුල්, කෙහෙලිය රඹුක්වැල්ල මහත්තයා. තව එක්කෙනෙක් කියනවා ලක්ෂ 51කට දුන්නා කියලා පවුල්. මම හිතන්නේ බන්දුල ගුණවර්ධන මහත්තයාද කොහෙද? ඒතර එක්කෙනෙක් කියනවා 78ක්, තව එක්කෙනෙක් කියනවා 51ක්. ඒ කියන්නේ ලක්ෂ 20ක විතර වෙනසක්. නෑ 20 27ක වෙනසක්. හරි, කිසිම විදියකට දත්ත ඉදිරිපත් කළා නැහැ. ලංකාවේ තියෙන්නේ ගෘහස්ථ ලක්ෂ 52යි කියලා සංඛ්‍යා ලේකන දෙපාර්තමේන්තුවෙන් කියනවා. ඉතින් මේක අවුල් ජාලයක්. සම්පූර්ණම දේශපාලනය කිරීම. මිනිසුන්ට සැප කොහොමද කියලා ඇත්ත වශයෙන්ම ඇවිදලා බැලුවොත් පේනවා මිනිසුන්ට සැපද දුකද කියලා. සැප නැහැ. සැපසේ දුක් විඳිනවා. සැපසේ දුක් විඳිනවා මේ තමයි. නෑ අපි දන්නේ නෑ. අපි දන්නවා ඔවුන්ගේ වෙබ්සයිට් වල තියෙනවානේ අපි මෙච්චර ඩොලර් මිලියන මෙච්චර කාලක් දුන්නා, යුරෝ මිලියන අච්චර ගාණක් දුන්නා, පවුම් මිලියන මෙච්චර ගාණක් දුන්නා කියලා
මේ තානාපති කාර්යාලවල ඒවායේ සඳහන් වෙනවා. නමුත් ඒවා පාවිච්චි කරේ කොහොමද කියලා අපි දන්නේ නැහැ. ඒවා අපි බලාපොරොත්තු වෙනවා ඉදිරිපත් කරාවි කියලා. එක්සත් ජාතික පක්ෂය ඔය ඕගොල්ලෝ මේ නිර්මාණය කරන්න යන අර්බුදයට මම පැටලෙන්නේ නැහැ. හරි? ඒක ඇත්ත වශයෙන්ම කවුරුත් දන්න දෙයක් තමයි මම මෙච්චරයි කියන්නේ ඔය සම්බන්ධයෙන්. කවුරුත් දන්න දෙයක් තමයි සමගි ජන බලවේගය නිර්මාණය කරලා ඒකේ නායකයා හැටියට සදි ප්‍රේමදාස මහත්තයා පත් කරලා රංජි මද්දුම් බණ්ඩාර මහලේකම් කරලා මේ සියලු දේ කරේ එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ සම්පූර්ණ අනුග්‍රහය ඇතුව. මන් දන්නේ ඊට වඩා තව මොකද්ද මෙතන කියන්න තියෙන්නේ කියලා. ඒ නිසා මේ ඔය ගැටලුවට අපි සම්බන්ධ වෙන්නේ නැහැ. ඒක ගෙනෙමෙයි මේ අවස්ථාවේදී කරන්න ඕනේ. මේ අවස්ථාවේදී කරන්න ඕනේ මිනිස්සුන්ට සලකන්නේ නැති ආණ්ඩුවට බල කරන්න මිනිස්සුන්ට සලකන්න කියලා. ඕගොල්ලෝ කරන්න හදන්නේ එතකොට ආණ්ඩුවට ඕන දෙයක් කරන්න මෙතන මොකක් හරි ප්‍රශ්න නිර්මාණය කරලා ඊට පස්සේ මිනිසුන්ගේ අවධානය වෙන තැනකට යොමු කරා. හරි. ඒක නීතිඥ මහතුරු බලාගන්නේ. හැබැයි අපි මෙතනට වෙලා අපි මෙතනට අවිලා ඉන්නේ ජනතාවගේ ප්‍රශ්න විපක්ෂය හැටියට මේ රජයට බල කරන්න ඒ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න කියලා. ඒකනේ මම කිව්වේ. අපි ඒවා ගැන සාකච්ඡා කරන්න යන්නේ නැහැ. මොකද එතන නෙමෙයි ගැටලුව තියෙන්නේ. ගැටලුව තියෙන්නේ අපිට තියෙන ගැටලුව මේ රජය සමග. රජය ජනතාවට ඒ අවශ්‍ය විදියට මේ ප්‍රශ්නය තුලේ සලකන්නේ නැහැ කියන ඒ ඒ ඒ ඒ ඒ යථාර්ථ ඒ සත්‍ය වෙනුවෙන් අපි ජනතාව වෙනුවෙන් පෙනී ඉන්නවා. ඒකයි මේ කරන්නේ. මම කතා කරන්නේ නැහැ නේ ඔයගෙන්. ඒක තමයි එක්සත් ජාතික පක්ෂයේ සභාපති කබිර් හසින් මහත්මයා කියලා තිබුණා මේවා සම්පූර්ණයෙන්ම නීත්‍යානුකූල නොවන දේවල් කියලා මේ අපිට කරලා තියෙන්නේ. හරි. ඉතින් ඒ නිසා ඒක නීතිඥයෝ ඒක බේරගානේ. හරි. අපි මට ප්‍රශ්නයක් නැහැ. මොකද මම ඉදිරිපත් වෙලා තියෙන ජනතාව වෙනුවෙන් මම ජනතාව වෙනුවෙන් ඉදිරිපත් වෙනවා. ජනතාව හිතනවා නම් ඔවුන් වෙනුවෙන් මං ඉදිරියට ඉදිරිපත් විය යුතුයි කියලා මං ඉදිරිපත් වෙනවා. ඔවුන් හිතනවා නම් මාව ගෙදර අරින්න ඕනේ මොකද මේ මගෙන් ඇති වැඩක් නැහැ කියලා එවන මං ගෙදර යනවා. හරි. අනිත්‍ය වල පැටලෙන්න ඕනේ නැහැ. අනේ මොනවද නිකන් මඩ ගහන එක එක මිනිස්සුන්ට වැඩක් නැහැ. පොඩි පොඩි දේ ඒක නෙමෙයි අපි අපි මූලික දේවල් ගැන කතා කරමු. මේ කීයෙන් කී දෙනට මේ මාසේ පඩි හම්බ වෙනවද කියලා ඒක ගැන කතා කරමු. ඒකට මොකද්ද කළ යුත්තේ කියන එක ගැන කතා කරමු. එතනයි මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නේ. ඕපදූප වලට වඩා රටේ ඉහළම පුදුලේ හැසිරෙච්ච ඇටිය දන්ති. ඉතින් මට වගනා කියන්න යන්න ඕනේ නෑ. මිනිස්සු දැක්කන. විපක්ෂයේ කාර්යභාරය වෙන්නේ නැත්නම් මේ පෙරදි දෙයක් අදිට වෙන්නත්. ඉතින් දැන් මම හිතන්නේ කාර්තාර තේරුම් ගිහිල්ලා ඇතිනේ ඔක ආයේ කියන්න ඕනේ නැහැ. හරි ඊට වඩා දේවල් ගැන අපි කතා කරමු. ඔබතුමා දෙපැත්ත බලගෙන ගන්න හදනවා නේ. පොන්නන් මාක්කත් ඕන වෙනවද? අනේ නෑ එකේ මේ ගන්න නෙමෙයි තොණ්ඩමන් මහත්තයයි අපි එකට ඉස්කෝලේ හිටියේ පොඩි දවස්වල ඉඳලා මම එකේ ඉඳන් තොණ්ඩමන් මහත්තයව දන්නවා මගේ මිත්‍රේ. හරි. එකේ පන්තියේ ඉඳලා මේ එකට ආශ්‍රය කරපු කට්ටිය දැන් අවුරුදු උතුමාට 55යි අපිට 55යි. හරි අවුරුදු 50ක් ගන්නවා. හරි ඉතින් අපේ එක
එක කට්ටියක එක පක්ෂවල දේශපාලනය කරනවා ඒක අදාළ නැහැ. අපිට කනගාටු රෝගේ පවුලට අපේ කනගාටුව ප්‍රකාශ කරනවා ප්‍රකාශ කරා. එතුමා ඒ පළාතට ඒ වතු ජනතාවට විශාල මෙහෙවරක් කරා. නැහැ කියන්න බෑ කාටවත්. එතුමාට ප්‍රශ්නයක් වෙලා තිබේ රුපියල් 1000 ප්‍රශ්නේ. රුපියල් 1000 පොරොන්දු වුණා. මම දන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වර්ණයට එනකොට මීටින් වල කිව්ව රුපියල් 1000 දෙනවා කියලා. රුපියල් 1000 දුන්නේ නැහැ. තොණ්ඩමන් මහත්තයාගේ තිබෙච්ච ලොකු විද්‍යාමාරෝගෙන් කිව්වම අපි දන්නවා ඒක. රුපියල් 1000 දුන්නේ නැහැ. මොකද මේ අවස්ථාවේදී අපිට නිකන් හිතෙන්නේ නැද්ද ඔවුන් මේ අවස්ථාවේදී නැති වර්ණයේ වේදනේ කරන්නේ කියලා? කවුද? එම පාර්ශවයේ ඒ අවමගුලක් සමග මේ නැති වර්ණයක් නේද කරන්නේ? මේක වැරදිනේ. නැති වර්ණ කරන්න නරකයි. මේ අවමගුල්ලෙක්. බලන්නේ ඉතින් ඒකෙන් එක එක කරන හිතන විදියට තමයි සමහර දේශපාලනඥයෝ දෙවිපු දේවල් කරනවානේ. මැති වර්ණය තමයි ඔක්කොටම වඩා ඉහළම දේ මැති වර්ණ. ඒක ජයග්‍රහණය කරගන්න. මොකද ඊට වඩා දෙයක් නැහැ සමහර දේශපාලන. ඒකෙම තමයි යන්නේ. ඔබතුමාගේ පොඩි කාලේ හිතවතාගෙන ඔබතුමා වචන පරිස්සම් කරගත්තා. ඒක යමක් කියන්නේ. ඒ මහත්තයාට කරන්න දැන නැහැ මේ මිනිස්සේ අභව ප්‍රාප්ත වෙලානේ. මේ මිනිස්සු මොනව කරන්නේ? මේ මිනිස්සු බැරිලා. මේ මිනිස්සුන්ට කියන්න බෑනේ අර්ග කරන්න එපා මේක කරන්න එපා කියලා. මේ මිනිස්සු වැඩේ ඉන්න පුදුලිය දර ගන්න ඕනේ කොහොමද කියලා මේ වැඩේ කරන්නේ. රජය දර ගන්න ඕනේ කියන්න ඕ මේක තමයි නීතිය මේ නීතිය හැමෝටම බලපානවා. මේ රජයට මේ පැතිවන්න කරන්න ඕන නම් ඒකත් එක්ක ඒක හරිම සදාචාරාත්මක නෑ. ඒක අපි කියන්න ඕනේ නෑ මිනිසුන්ට තේරෙන අපේ බුද්ධිමත් මිනිසුන් ඒක. හරිද? Thank you.